Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් ඔයාත්තාම Windows 10 use කරන කෙනෙක්ද? එහෙනම් ඔන්න Microsoft එකෙන් ඔයාට සුපිරි news එකක් ගෙනල්ලා තියෙනවා. මේ කියන්නේ Microsoft එකෙන් ආපු අලුත්ම update එක Windows 10 Extended Security Updates. එහෙම නැත්නම් ESU program එක තවත් අවුරුද්දකින් extend කරලා තියෙනවා. ඒ කියන්නේ 2027 ඔක්තෝබර් 12 වෙනකම් ඔයාලගේ Windows 10 personal devices වලට official security protection දිගටම ලැබෙනවා. ඔයා කලින්ම මේ ESU program එකේ enroll වෙලා නම් ඉන්නේ. ඔයා වෙන මුකුත් කරන්න ඕනේ නැහැ. මේ extension එක automaticallyම update වෙනවා. අලුත් PC එකකට යන්න හරි Windows 11 වලට upgrade වෙන්න හරි හිතන් ඉන්න අයට නිදහසේ වැඩ ටික කරගන්න මේකෙන් ලොකු chance එකක් හම්බෙනවා. ඉතින් මම අද ඔයාලත් එක්ක share කරගන්නවා මේ ESU update එක ඔයාගේ PC එකට active කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයා Windows setting වලට යන්න. ඊට පස්සේ මේ update and security select කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් enroll in extended security updates කියලා tab එකක් මේ විදියට. ඉතින් මේ යටතේ මේ enroll now click කරන්න. ඉතින් මෙතන සඳහන් කරලා තියෙනවා අපේ Windows 10 device එකේ ආරක්ෂාව දිගටම තහවුරු කරනවා කියලා මේ ESU updates වලින්. ඉතින් ඔයා ඒ සඳහා next දෙන්න. ඊට පස්සේ මේ send code දීලා ඔයා දැනට Microsoft account එකට sign up වෙලා තියෙන email එකට මේ code එක send කරගන්න. ඊට පස්සේ අපි send කරගත්ත code එක මෙතන paste කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා ඔයාගේ Gmail account එක open කරගන්න මේ විදිහට. ඊට පස්සේ Microsoft account team එකෙන් ආපු mail එක open කරගන්න. ඊට පස්සේ මේ code එක මේ විදිහට copy කරගෙන මෙතන paste කරලා sign in දෙන්න. ඉතින් අපිට දැන් බලා ගන්න පුළුවන් valid date එක 2027 ඔක්තෝබර් 12 දක්වා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ සඳහා කිසිම ගෙවීමක් සිදු කරන්න අවශ්‍ය නැහැ. සම්පූර්ණයෙන්ම free. ඉතින් ඒ නිසා ඔයා බය වෙන්න එපා. මේ add device දීලා මේ extended security updates මේ විදිහට add කරගන්න. යාළුවනේ ඉතින් මේ විදිහට සාර්ථකව extended security updates තවත් අවුරුද්දකින් දීර්ඝ කරගන්න පුළුවන් පහසුවෙන්ම. ඉතින් මේ අප්ඩේට් එක Windows 10 users ලට වටිනම අප්ඩේට් එකක්. ඒ වගේම මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බැලුවා නම් ඔයාටත් පහසුවෙන්ම ESU අප්ඩේට් එක add කරගන්න පුළුවන්. ඉතින් මේ information එක ඔයාට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක like කරන්න. Windows 10 use කරන යාළුවන්ට share කරන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමා bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories